සියලු දෙනාම සාදරයෙන් පිළිගන්නවා සෙහාන් ටෙක් YouTube channel එකේ නවත් බ්‍රෑන්ඩ් නිව් එපිසෝඩ් එකත් එක්ක. ඉතින් මං අද කතා කරන්නේ ඔයාගේ WhatsApp එක භාවිතා කරලා කොහොමද හරියටම අලුතෙන් කමියුනිටි ගෲප් එකක් හදාගන්නේ කියලා. ඉතින් වැඩි කතා නැතුව යන් අපි අපේ වීඩියෝ එකට. වීඩියෝ එකට යන්න කලින් මතක් කරනවා පල්ලෙහා තියෙන subscribe button එක ක්ලික් කරලා ඊට එහා පැත්තේ තියෙන bell icon එක all press දාලා තියාගන්න. අපි වීඩියෝ එකක් දාපුවම ඔයා ළඟට ගෙන්න ගන්න පුළුවන්. වැඩි කතා නැතුව යන් අපි අපේ වීඩියෝ එකට. ඉතින් ඔයාට මුලින්ම කරන්න තියෙන්නේ මේ උඩ WhatsApp එකට එහා පැත්තේ තියෙන කැමරා අයිකන් එක ඊට එහා පැත්තේ තියෙන තිත් තුන ඔබන්න. ඊට පස්සේ මෙතනින් තියෙනවා new community කියලා. අන්න ඒක ක්ලික් කරන්න. ඒ ක්ලික් කරන පස්සේ මෙන්න මේ විදිහේ මැසේජ් එකක් එනවා. ඉතින් මෙතන මේ යට තියෙන get started කියලා අන්න ඒක ක්ලික් කරන්න. ඒක ක්ලික් කරපුවාම ඒක මේක නමක් දෙන්න එනවා. මම මේකට මෙතන නමක් දෙනවා. මෙන්න මෙතන මම මේකට නමක් දෙනවා සෙහාන් ටෙක් කමියුනිටි කියලා. ඊට පස්සේ මෙතන ඔයාලට කැමති ප්‍රොෆයිල් පික්චර් එකක් දාන්න පුළුවන්. මං ප්‍රොෆයිල් පික්චර් එකක් දෙන්න යන්නේ නෑ. මෙතනින් ඔයාලට මේකේ ඩිස්ක්‍රිප්ෂන් එක ඔයා චේන්ජ් කරගන්න පුළුවන්. මං ඒක වෙනස් කරන්න යන්නේ නෑ. ඉතින් මං මේක සරලව ඔයාලට කියලා දෙන්නේ කොහොමද ඒක හදාගන්නේ කියලා. ඊට පස්සේ මෙතන ඊතලයක් තියෙන යට අන්න ඒක ක්ලික් කරන්න. ඒක ක්ලික් කරගත්තාම පස්සේ ඔයාලට මෙන්න මේ විදිහට තමයි පෙන්නන්නේ. ඉතින් මෙතනින් ඔයාලට ඔයාගේ තියෙන ගෲප් ඇඩ් කරගන්න පුළුවන්. මෙතන ඔයාගේ ගෲප් එකක් තියෙනවා නම් ඒක ඇඩ් කරගන්න පුළුවන්. මෙතනින් අලුතෙන් ගෲප් එකක් හදලා ඇඩ් කරගන්නත් පුළුවන්, නැත්නම් ඔයාගේ තියෙන ගෲප් එකක් ඇඩ් කරගන්නත් පුළුවන්. මේ ජෙනරල් කියන එකෙන් මේ නිකන් චැට් එකක් දාන්න පුළුවන් ඔයාගේ ඉන්න මෙම්බර්ස්ලාට. ඉතින් මෙතන තමයි කමියුනිටි එකේ පල්ලෙහාට තියෙනවා. මෙන්න මේ ඉන්වයිට් ලින්ක් එක ක්ලික් කරලා ඔයාගේ සෝෂල් මීඩියා වල ඒ වගේ යාළුවන්ට ජොයින් වෙන්න ඒක යවන්න පුළුවන්. ඉතින් තව කට්ටිය ඔයාට ඇඩ් කරගන්න පුළුවන්. මෙතනින් ඔයාට ගෲප් ඇඩ් කරගන්න පුළුවන්. මෙතන නොටිෆිකේෂන් අයිකන් එක තියෙනවා. ඒක මියුට් කරන්න පුළුවන්, නැත්නම් මං නම් මියුට් කරන්න යන්නේ. මෙතනින් මීඩියා එකකින් මේකෙන් කරන්නේ ඔයාගේ මේකේ ඔයාගේ කමියුනිටි එකේ තියෙන ෆොටෝස් වීඩියෝස් තියෙන ඒවා ඔටෝම ගැලරි එකට ඩවුන්ලෝඩ් වෙනවා. ඉතින් මං මෙතනින් නෝ කියන එක දුන්නොත් ඔයා සේව් කරන ඇරෙන්න නැත්නම් ඔයාගේ තියෙන මේ මීඩියා එකක්වත් ඔයාගේ මේ ගැලරි ඩවුන්ලෝඩ් වෙන්නේ නෑ. මේ ඩිෆෝල්ට් තිබ්බොත් හරි යස් එක තිබ්බොත් හරි ඔටෝම ඩවුන්ලෝඩ් වෙනවා. ඉතින් මේක කරදරයක් නිසා මෙතන නෝ එක දීලා ඕකේ දෙන්න. ඩිසපියර් මැසේජ් තියෙනවා. මේකෙන් ඔයාගේ අර මැසේජ් එක ඔටෝ ඩිලීට් වෙන්න කාලේ හදන්න පුළුවන්. පැය 24 හරි දවස් 7 හරි දවස් 10 දවස් 90 හරි මම හදන්න පුළුවන්. මෙතන චැට් ලොක් දාන්න පුළුවන්. මෙතනින් රිපෝට්, ඒ කියන්නේ මේකට රිපෝට් එකක් ගන්න මේක ඩිලීට් කරගන්න පුළුවන්. ඉතින් ඔය විදිහට තමයි සාර්ථකව කමියුනිටි එකක් හදාගන්නේ. ඉතින් මං හිතනවා අද ගෙන ආපු වීඩියෝ එකත් ඔයාලට වැදගත් වෙන්න ඇති කියලා. ඔයාලට වැදගත් කියලා හිතුණා නම් පහළට තියෙන කමෙන්ට් බොක්ස් එකේ කමෙන්ට් එකක් දාන්න. ඔයාගේ යාළුවෙක්ටත් බලන්න මේ වීඩියෝ එක ෂෙයා කරන්න. චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරලා තියාගන්න. අපි අදට ගිහින් එන්නම් සියලු දෙනාටම ජය වේවා.